Katavia and my husband in the Vadi Udumatara. Namutia, Martika, Rambandak, and out of the heart. Yara may put up Mata Hari Napuru with it, may be out of Pastima Dino. I got it. You go, we were had over here. No, the Lebanese may, they are Kapiamal, Gurkamakal, in getting no. Namutia, Martin, I think at Patagina, we got Dino. කොලෙස්ටරෝල් තියෙන ඔය ඔක්කොම ඔළුවේ විකාර හිතයිතා ඉන්නකොට ඉතින් ඔය වෙන ලෙඩවල් එනෝනේ ඒකකොට තමයි එහෙම වෙන්නේ තේරුණා හැම දෙයකටම මලගිය ප්‍රාණ කියන්නත් බෑනේ දරුවෝ
නේද අන්තිමට ඔයා මේ දේවාල කාරයෝ යරකයි මේකයි ළඟට ගියපුවා මුන් කියන මලගිය පරානේ තුලුණා යරකයි මේකයි කියලා උන් ගණන් කඩා ගන්නෝ වැඩ කරනෝ දෙහි කපනෝ පිස්සු නටනෝ එහෙම ඇතුල් වෙනා කියලා කිව්වේ නෑ එහෙම කිව්වේ නෑ ඇතුල් වෙනා නම් කියලා කවුරුවා එහෙනම් අර මේ මට ගොඩක් කට්ටිය දිව තින්න මෙතන ඉන්නපා මට එන්න මෙයන් යන්න කියලා නම් කිව්ව ડોක්ටර්ස්ලා මට එහෙමකෝ කවුන්සලින් එකක් කරන්න. ඒ මිනිස්සයා යෝය ඇවිල්ලා හිතේ තියෙන තරහ වෛර නැති කරගන්න කවුන්සලින් එකක් කරන්න. ඕකට කරන්නේ දෙහි කපන්නවත්, තොල් නටන එකවත්, පිස්සු නටන එක නෙවෙයි. කවුන්සලින් එකක් කරන්න. මොකද්ද මේ තරහ? මොකද්ද හේතුව? හේතුවක් ඇතිනේ. මොකක් හරි සාධාරණ හේතුවක් ඒ මිනිස්සයාගේ පැත්තෙන් ඇති. ඒකට තමයි කවුන්සලින් තියෙන්නේ. කවුන්සලින් කියන්නේ ඔයාට ඕන නම් ඕක හොඳ කරගෙන හොඳට ඉන්න. මේ ඉන්න චූටි කාලේ තුල මිනිස්සයෝ වෙලා මැරිලා යනවනේ. තරහෙන් දුකෙන් මැරිලා ගිලා පෙරේත වෙලා යන්න එතකොට පෙරේත වෙයි තරහෙන් මැරුණොත් ආන් එහෙම වෙන්නේ ඉස්සෙල්ලා හොඳ කවුන්සලින් එකක් කරන්න මේ මනුස්සයත් එක හොඳ කවුන්සලින් එකක් කරන්න එච්චරයි එකයි පය දෙකයි ඒක කරා ඉවරයි සුවපත් ආහ ડોක්ටර් කරන්නේ ඒක මම කරන්න පුළුවන් මම කරන්නේ පය දෙකයි කවුන්සලින් එකයි එකම එකයි කරන්නේ ඒක දවසක් දාගෙන ඉන්න පුළුවන් එච්චරයි ඔය ඔය විකාරක එයාගෙන් අහන්නේ තියාට පින තියෙන්න ඕන කැමති වුණොත් ඉතින් ඕගොල්ලන් හොඳයි නැත්නම් ඉතින් හැමදාම එහෙම නැත්නම් ඈ එහෙම කරේ නැත්නම් වෙන්නේ ඔයත් අතරෙන් එයත් අතරෙන් දෙන්නම වෛරෙන් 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 ඉඳලා කොලෙස්ටරෝල් ප්‍රෙෂර් ඩයබටිස් කැන්සර් රෝය ඔක්කොම ඇවිල්ලා ලෙඩ වෙලා තරහෙන් මැරිලා අමු පෙරේතෝ වෙලාම සුව උපදින්නේ පෙරේතෝ භූතයෝ එච්චරයි ඉතින් කවුන්සලින් එකකින් පෙරේතෝ භූතයෝ වෙන එක වළක්වන්න පුළුවන් ඉතින් ඒක කරන්න පුළුවන් ඒක මේ ආත්මෙම සතුටෙන් හොඳින් ඉන්න විදියට මනස හදාගත යුතුයි. ඔව් මමනේ කියන්නේ මම කිව්වට එයා ඒක පිළිගන්නේ නැහනේ. මම කියනවා යාළුවෝ තුන් වලල් දීලා දීලා තිනු ඔයා මේ පතාගෙන ආපු මේ වෛරයක් ඉවරහත් තිනෝ මෙහෙම ඔයා ඔහොම ඉන්නපා. දැන් යෝගත් කරා. ඔයා දැන් අවුරුදු 3-4ක් යෝග කරන්න ආරම්භ ගත්ත පස්සෙ ටිකක් ඔය වෙනස් වුණේ. නැත්තම් මේ මේ හරිම මේ වෛර තරහ යන්න මනසත් හොඳ වෙන්න ඒවත් ඕන නම් ගන්න පුළුවන් මේ ඊට පස්සේ කවුන්සලින් කර පොඩි දෙයයිනේ පොඩි පොඩි උත්සාහය ගන්න තියෙන්නේ ඒකෙන් විශාල වැඩක් විශාල කර්මයක් ඒ කියන්නේ අනාගතයට ඇවිල්ලා ජීවිතේම අනුතුර දා ගන්න එකක් නවත්ත ගන්න පුළුවන්. ඉතින් එච්චරයි. ඒක තමයි. මම ඕරා ඒ බලන්නත් එක්කන් ගියා. කැමති වුණා ඒකට ආවා. ඉතින් ඕරා දා කරන්න ගිහලා එයා බැලන්ස් කරන්න මොන විදිහට බැලන්ස් කරන්න බැ ඒ තරම් වීක් රිපෝට් එක. ඕරා බලුවට වැඩක් නැහැ නේ. ඕරා බලුවට වැඩක් නැහැ. මිනිහාගේ මනස හදන්න ඕනේ. මනස හදා ගන්න ඕන ගතිගුණ කැරක්ටරිස්ටික්ස් ඊළඟට ජීවත් වෙන හැටි සතුටෙන් ඉන්න අඩු ගානේ මේ මිනිසුන්ට මෙච්චර ධර්මයක් ඇහෙන මේ රටේ එක බණ පදයක් අහන්නේ නැහැ. ඔහේ ඉන්නවා. බයිල නැහැ. බණ අහන්නේ නැහැ. මම තමයි බණ අහන්නේ. ඉතින් ඔවා හදනවා. ඒක තමයි කවුන්සලින් එකකට ආව නම් ඒ මිනිසුන්ගේ ගොන් වැඩ ඔක්කොම හදනවනේ. මම ડોක්ටර් මම ඇස්ට්‍රොලොජර් කෙනෙක්. මම මියුසික් කරනවා. මට මතේ ප්‍රශ්නයක් නැහැ. මට මගේ ශක්තිමත්කම මට තියෙනවා. මට මෙතන අර යාවින් වර වෙන ප්‍රශ්නේ තමයි මම දෙන්නවා බලන් ඉන්න අවුරුදු 10ක් තිස්සේ මට යන්න try කරා try කරා ගෙදරි වෙනම ජීවත් වුණා නම් මගේ වැටික් කරගෙන මට ඉන්න පුළුවන් අර මෙතන ඉන්න ඉන්න මම මට මගේ වැඩ කරගන්න මානසිකත්වය හදා ගන්නත් නැහැ එක වහලා යට නී නෑ මේකයි ඇත්තටම කියන්නේ හොඳම දේ තමයි කවුන්සලින් එකක් කරන එක ඔය වගේ ප්‍රශ්න තියෙනවා නම් කවුන්සලින් එකක් කළ යුතුයි ඒක එතකොට ඉතින් ওই ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් ඉතින් විසඳ ගන්න ඕන නැත්තම් ওই විදිහටම ඉන්න එකයි තියෙන්නේ ඉතින් ඔබතුමා ඔයත් ඉතින් ඇස්ට්‍රොලොජියා කියන්නේ තමයි යා කැමති වෙන්නේ බෑ යා පිළිගන්නේ නෑ එහෙනම් නිකන් එහෙනම් නිකන් ඉන්න ඕනේ මං කරන්න ඕනේ දේ කිව්වා හරිද එහෙනම් සුවපත් වේවා මම කියන්න ડોක්ටර් හරි ඕකේ ඕකේ බයි